අම්මේ. සුද්දා සුද්දා උදු අම්මේ දැන් පැය භාගයක් තිස්සේ පෑන් ෆෝන් එකෙන් ගහනවා. නෑ නෑ බය වෙන්න එපා. මූ කසිප්පු ගහනද කුඩු ගහනද මූ? නෑ නෑ බය වෙන්න එපා. හරි හරි තියන්නම් අම්මේ. හලෝ. අනේ පවන් දැන් ගෙදර යන්න පවන්. පිස්සුද? අනේ ප්ලීස් පවන් උදේට කතා කරමු. ඔව්වනේ. මං තියන්නම් එහෙනම්. බයි බයි. ඔව් ඔව් තාත්තේ. හලෝ. මෙහෙ වැව් නෑ. බොරු ගහන්න එපා හුත්තිකේ පුතා. නාන්න නෑ. තිබ්බත් නාන්න නෑ. නැක්ට් මොකද යකෝ? ටෙලිෆෝන් තියාගෙන බල්ලා පිස්සු කෙල කෙල ඉන්න එපා යකෝ. හරි හරි. තියන්න හුත්තිකේ පුතා. ඔබේ අගය ඔබට වඩා ඔවුන්ට දැනේ. මේ විමසිලිමත් බව ඒ නිසයි..